එන්න එන්න පික්කෝ එන්න, එක එකා වඩා ගන්නවා, එක එකා වඩා ගන්නවා. වයිබ් බක්. ඔන්න දැන් ස්කොඩ් දෙකයි. ඔන්න දැන් ස්කොඩ් දෙකයි ඈ. පින්නේ අනේ අම්මේ. පොඩ්ඩක් පුරුදු උඹලා හිතුවද බං මේ අපි පුරුදු වෙන්න මේ ෆ්‍රී ෆයර් ගහනවා කියලා? A long time, my thoughts to move along. Push myself to be the best, die with no regrets. Live with every breath, see my message start to spread. And I had so many dreams. ඔව් මයික් එක. ඒ උඹ මයික් එකේ බක් බං. මේ කට්ටිය ගිහිල්ලා බලපන් බං. ඉඳපන් මං වීඩියෝ එක දාන්න. මචං කට්ටිය දාලා තියෙන කිරි කඳ කියලාත් දාලා තියෙනවා බං. ඔයි ඔයි මිස්ලටත් දන්නෙත් නෑ උඹලා ඔය දාලා තියෙන්නේ ඈ. හරිද? මිස් තමයි පොඩ්ඩක් ඇහැට කනට මේ පේන ලස්සනට කෙල්ලෙක් වගේ ඉන්නේ මචං. අනිත් උන් නම් වැඩක් නෑ. හරිද? මේ එහෙම දාන්න එපා ඈ. උඹලා එහෙම දාන්න. ඕකේ තව හොඳ කෑලි තියෙනවා මං ඒ ටික දැම්මේ නෑ බං. ඒ ටික දැම්මා නම් අපේ මේ අරුණ අයියයි ලහිරුවයි මචං මාව උස්සනවා. හරිද? එන්න එන්න පික්කෝ එන්න, එක එකා වඩා ගන්නවා, එක එකා වඩා ගන්නවා. මේ වරෙන් වරෙන් පික්කෝ වරෙන්. මේ කියන්න බැරි වුණා. මේ මගේ අද හරියන්නේ නැති නැති. මේ උගේ කන්ටෙන්ට් දෙක තුනක් තියෙනවා හරිද? උගේ මේ ඌ මචං වීඩියෝ දෙක තුනක් දාලා තියෙනවා. මගේ ලයිව් එකක් ප්ලේ කරනවා. පොඩි ටයිම් එක. ඒකටත් ගහන්න පුළුවන් ටයිම් එක සිලෙක්ට් කරලා. මේ ඔහොම ඉඳපන් ඒකටත් දෙනවා හරිද? පොඩ්ඩක් පරිස්සමට ඉන්න කියපන් ඈ. මේ මගේ කන්ටෙන්ට් අනවශ්‍ය විදියට දාන ඔක්කොටම මචං ස්ට්‍රයික් කරනවා. කරන්න දෙයක් නෑ. මං දන්න තරමින් මේ සචිනාට වීඩියෝස් දාන්න බෑ මාස 3ක් යනකම්. වීඩියෝ අප්ලෝඩ් කරන්න බෑ මං හිතන විදියට. කාඩ් වලින් ටොප් අප් කරන්න හදන ගමන් ඉන්නේ සුද්දා. හදන ගමන් ඉන්නේ ඉක්මනට ටෙලිග්‍රෑම් එකට ජොයින් වෙලා මචං ලයික් එකක් දාන්න. මේ මේකේ පික්කෝ ඉන්නවා මං හිතන්නේ. ඉන්නවා මං දැක්කා. මාත් දැක්කා නිකන්. අවුලක් නෑ වරෙන් වරෙන් ආතල්ලයක් ගමු සුද්දා. හැබැයි අඬන්න එපා ඈ. කෑවට පස්සේ අඬන්න එපා. කෑවට පස්සේ අඬන්න එපා. ඒක හරි නෑ හොඳේ. කෑවට පස්සේ ඒ අඬන සීන් එකක් තියෙන්නේ. ඒස් මොකද? ඒ ඒස ඇයි? ඒස් ගේ SPS මොකක් කරලා තියෙන්නේ? I need equipment. අඩෝ ඒස කතා කරන්නෙත් නෑ බං. I need equipment. බේ අරුව දාලා ඉඳපන්. මං කොයින් එක ගන්නම් ඈ. ඔන් ෂොප් එක. කොන් කොයින් එක. ඒ ආවා. පින්නේ අනේ අම්මේ. පොඩ්ඩක් පුරුදු උඹලා හිතුවද බං මේ අපි පුරුදු වෙන්න මේ ෆ්‍රී ෆයර් ගහනවා කියලා? මැච් එකේ පළවෙනි කිල් එක ද මන්ද. ඒ ඒ ආවා. මේ වෙන උන් ආවා. ඔව්. කොඩිය පුකේ ගා ගනි. ලොල්ලට ගැහුවා. බං ඩීමන් කොයින් නෑ. කොයින් නෑ. මේ මගේ බොක්ස් එක ලූට් කරන්න දෙන්න එපා, ගහලා දාපන් ලොල්ලට. අනේ අම්මේ. බලා ඉන්න කට්ටිය ඔක්කොම ලයිව් එකට ලයික් එකක් දාමු මචං. තනියම ගිහින් තව ව්ලොග් ඕනේ. දාන්නම් අනේ. මේ මට උඩ තියලා ගහනවා, මට උඩ තියලා ගහනවා, මට උඩ තියලා ගහනවා. කොහෙද බං ඉන්නේ? ඒ උඹ මාක් ඩීමන්. යට ඉන්න සඳේ යට. බලන් පැත්තේ ඔය ඔතනින් ගියේ. මේ උඩට ආව. ඒ වරේ වරේ. ඒ නොක් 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 ඉක්මනට වරේ. නොක්. අනේ බෝල් එකක් දාපන්, බෝල් එකක් දාපන්. ඕකට ගහපන් මාව ගනි. ඕකට ගහපන්. ඒ ඒ ගහනවා ගහනවා. එල. නයිස් බං. වඩා ගත්ත වඩා. මේ මං දෙකම ගැහුවේ බඩ්ඩට. ඒ තව ආවා. තව එකක්, තව එකක්. මේ යට එකට වයින්. ලයිව් සඳුේ යට. නයිස්. මේ පඩි පෙළෙන් එනවා, පඩි පෙළෙන් එනවා. අය ඒ අඩේ ඌටත් ගහපන්. තව 1 1 1 අන්තිම එකද මන්ද? අන්තිම එක, අන්තිම එක, අන්තිම එක එලෝලා ගහපන්. බ්‍රෝකන් ගහපන්. බ්‍රෝකන් ගහපන්. එන්න දෙන්න එපා. ආ එහා පැත්තේ යනවා සඳුේ. ඉදයි ඉදයි ඉදයි. අඩෝ අඩෝ අඩෝ. දුන්නේ නෑ මං ඌට. අඩෝ සඳුේ. මේ ඌ විතරයි ඉන්නවා පරාදේශ. සඳුේ මං කියන්නේ කැපියන් කොතනින්? කැපිලා බෑ බං. අන්තිම එක බං මගේ අතින් වැදිලා තිබ්බේ බං ඌගේ. ඔය හීල් කරන හීන ෂොප් එක ගා, ෂොප් එක ගා. අනිත් පැත්ත. ගියා, ගියා, අර පැත්තට ගියා, අර පැත්තට. ඕ, ඕ, ඔතන. අම්මට සිරි. අපරාධ. අඩේ අන්ති අඩේ ඌඩට ඇවිල්ලා බං. ස්කොඩ් එකට ගැහුවා බං. මේ මොකෙද්ද බං මේ බං? ඒස් නෑ බං. මොකෙද්ද මොකාගේද අයිඩි එක? හරි දානවා. ඕක දුන්නේ නැත්තම් මචං මං කන කපා ගන්න. ඕක නිකන් දීලා බලපන් ජෙම් 999කට දුන්නේ නැත්තම් හරිද? මේ කට්ටිය ඔක්කොම ලයික් කරමු මචං බලාගෙන ඉන්න සෙට් එකවත් ලයික් කරලා නෑනේ ඉතින් බං. මැච් එකේ මොකද බං වුණේ මගේ? මුන් කියන්නේ මගේ කන්ටෙන්ට් අනවශ්‍ය විදියට දාන කට්ටිය මචං චැනල් මේ චැනල් ටික පරිස්සම් කරගන්න. මගේ කන්ටෙන්ට් අනවශ්‍ය විදියට දාලා හොඳ කන්ටෙන්ට් උත් තිබ්බා කියපන්කෝ. තුනකට ගහනවා ස්ට්‍රයික්. චැනල් එක ගලවලා යනවා ඈ. ඔන්න කියලා තියෙන්නේ. මං දෙයක් කරන්න කලින් මං වෝන් කරනවා. ඔව් ඔව් චැනල් එක යනවා බං. චැනල් එක මේ මේ මේකෙන් අයින් කරනවා. YouTube එකෙන් අයින් කරනවා බං. Head there. යකෝ අයින් කරනවා. ස්ට්‍රයික් තුනයි පුළුවන්. වෙන උන්ගේ කන්ටෙන්ට් දාන්න බෑ. පැනන් පැනන් පැනන්. උඹ උඹද පයින්නේ මමද පයින්නේ ඈ? උඹ. ආ එහෙනම් කටපුකෝ ඉඳපන්කෝ. ටයිම් එකට යන්න බෑ. ටයිම් එකට තමයි ඔය යන්නේ දැන්. අම්මෝ සූම් ලට ඔසා කියන්නේ මොන බඩ්ඩක්ද බං ඌ ගහන්න නම් තව මහන්සි වෙන්න වෙයි සඳු. යකෝ කෙලින් වෝල් එකක්වත් ගහගන්න බැරි උන් බං. ඇකවුන්ට් වෙන උන්ට දීලා ගස්සන්නේ. ඈ යකෝ තුන් දෙනාගෙන් ගැහුවේ බං. ඔත්ත ගැහුවේ නෑ මේ අන්තිම තුනකට ගැහුවා. හීල් වෙන්න හීල් වෙන්න එන එන උන්ට ගැහුවා. හරිද? ඒ පලයන්. ඒ මගෝ ඔය පලයන් කිව්වේ එතනින් තමයි. අනේ අනේ මම ගානට තියලා ආවා. මම ගානටම තියලා ආවා. අනේ ඉතින් කස්ටම් ස්කිල් නේ බං. Got a gun. ඔකක් කරේ එකක් වෙනවා. අම්මා ලූට් සෝන් බං. ඔව් ඔව් බං. ඔව් ඉතින් ස්නයිපර් තිබ්බට වැඩක් නෑ. ඔය ස්කිල් නෑ. I need equipment. ගහමු ඈ මේක ගහමු ගැහුවේ නැත්තම් වැඩකුත් නෑ. මේ බ්‍රෝකන් M2 ඒ මම හිතුවේ නෑ බ්‍රෝකන් නෑ උඹ අතන කයි කියලා ඈ. එතන් බ්‍රෝකන් ගේම් ෂොට් එක වැදුනේ නෑ බං. තිරාවට. බිමට වැදුනේ. Need equipment. මං බඩ් කලින් මැච් එකේ බඩ්ඩටමයි ගැහුවේ බං කිල් දෙකම බඩ්ඩට ගහලා බං. බලන්න යකෝ GPU එකවත් ගිහිල්ලත් දන්නේ නෑ කියලා. ඒත් එක්ක හිතුවා. අඩේ ඕකේ හෙට GPU එකේ හෙට යන්නේ බං අද යන්නේ නෑ. තෝර් කීයක්ද? ඒ වුණා ඊට වඩා ලැප් එක විකුණනවා බං ඊට පස්සේ. මදර් බෝඩ් එක එන ගණන් බං මේ. මදර් බෝඩ් එකම වෙනවා මේ 75ක් විතර මදර් බෝඩ් එක. ලැප් ගණන් බං ලැප් එකේ කෑලි හදනවා. අඩේ ඇයි බං උඹලා ලැප් වලින් ගහන්නේ? ආ උඹලා බෝඩි මේ ඉන්නේ. ඒ එනමි ආවා එනමි ආවා එනමි ආවා. ඔව් ඇතුළේ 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 ඩීමන්. හරි උයිමයි දෙන්නම. ඒක එකක් තිබ්බොත් කියපන්. Thanks. Skill ඕනේ නෑ බං. ඔහෙ M2 ගහන්න. මේ මොනවා මේකක් තියෙනවා කානයින් එකක් තියෙනවා. M2 ඒ මගේ ස්කිල් හර ගිහිල්ලා නේ. ඉතින් ස්නයිපර් ස්කිල් තියෙනවා. ආ කේ අයින් කරලා බං. ආ කේ ඕන නෑ පැටියෝ. කේ කියන්නේ සෙලවෙන මනස. කේ වෙනුවට අර දුවන එක දාලා. කේ කියන්නේ ඒ ඒ ෆකින් බං මේ අර ඒ පින් එක ඒ බෝල් එක වැදුනේ එල එල. බෝල් එක කඩයි. Thanks. ළඟට ආවා ළඟට ආවා ළඟට ආවා. ගැහුවා. අරු ඉවරයි. මේ බලන් ඔය පැත්තේ මේ ඔව් ස්කොඩ් එකටම ගහපන් ස්කොඩ් එකටම ගහපන්. තාම එකයි ආවේ. ඒ එකෙක් විද්දා බං. ෆෝන් යනවා. තුන සඳුයි. ඒ එලෝලා ගහපන් එලෝලා ගහපන් එලෝලා ගහපන්. බෝල් නෑ ඔය. ගහපන්. වයිෆ් බං. වයිෆ්ද? අයියෝ මචං අපේ දෙන්නෙකුත් ඇති බං උන්ට ගහන්න. අර කලින් මැච් එකේ පොඩ්ඩක් ඩාන් ඩූම් වුණා. ඈ? මගෙන් වැදුනෙත් කොල්ලෙක් යනවා උදේ බං. උඹ ගැහුවද? එකෙක් විද්ද මේ අර අරුගේ බොක්ස් එක අපි ඉඳගෙන ඔය ලූට් කරලා දෙන්නේ. අඩෝ බං අඩේ මචං අවුලක් ගන්න එපා ඈ උඹලා අඬන්න එපා. අපි ගැහුවා කියලා අඬන්න එපා. ඒ ලයික් 2k කරමු ගයිස් ලයික් 2k කරමු ලයික් 2k කරමු ළමයි. කට්ටිය ඔක්කොම ලයික් 2k කරමු. හැලෝ කට්ටිය ඔක්කොම ලයික් 2k කරමු. සබ්ස්ක්‍රයිබ් පාරක් දාමු. කට්ටිය දැන් මාත් එක්කත් කේස් වගේ. ඒ මොකෝ ඒ හයිලයිට්. ඒ මොකද්ද ඒ කේස් එක? මේ කට්ටිය ඔක්කොම ලයික් එකක් දාමු. මොකද්ද මොකද්ද? ඌට එක් කමෙන්ට් දාලා තිබ්බ දැක්කා. ඒ කවුද? කට්ටිය තමයි. මේ Facebook like 1k කරමු මචං. අඩේ YouTube set එක ලයික් එකක් දාමු ඈ. මොකද වෙන්නේ හයිලයිට් බ්‍රදර්? ඔන්න දැන් ස්කොඩ් දෙකයි. ඔන්න දැන් ස්කොඩ් දෙකයි ඈ. පොතේ මේ දෙකයි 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 දෙකයි. ඔන්න ස්කොඩ් දෙකයි ඈ. ඔන්න මචං ස්කොඩ් දෙකයි ඈ. ඔන්න මම කියපු සිද්ධිය ඒ විදියටම වෙනවා ඈ.. මේ ඒකෙත් ඉන්නනේ. ඒස් පැනල්ද ගහන්නේ? පැනල් නෙමෙයි ජනේල් ගහන්නේ. ජනේල් ගැහුවා උණ්ඩ ගැහුවනේ. පැනල් නෙමෙයි මූ ජනේල්. ඔය තරු මට බඩු ගහන්න එපාලු. ඒස්ට කියපන් ඒස්ට කියපන්. මේ අපේ ෆලෝවර්ස්ලා 7000යි ඈ. අපේ WhatsApp channel එකේ ෆලෝවර්ස්ලා 7000යි දැනට තියෙන මචං. In style. කට්ටිය වැඩිම මේ channel එක. ඩයමන්ඩ් ස්ටෝර් වලින් කොහොමත් අපි නම්බර් 1 නේ බං කියන්න දෙයක් නෑ. හරිද? ඒක ඉතින් අපි දන්නවා. මොකද මචං පරණම හරිද? පරණම සහ ලංකාවේ ඩයමන්ඩ් ස්ටෝර් එකක් වන පට්ට ස්පීඩ් තප්පරෙන් ටොප් අප් වැටෙන. ඈ ඉතින් තව මොනවද? තව ලකි ඩයමන්ඩ්. ඈ පැය 24 ඕනම වෙන වෙලාවක. කට්ටිය කමෙන්ට් එකක් දාන්න. මේ උඹ මොබයිල් ලෙජන්ඩ්ස් ටොප් අප් කරලා බැලුවේ නැද්ද? අම්මට 20 මොකද වෙන්නේ? 20 බම්ඩ 20 බම්ඩ. ගායකයා. උන්ට වැඩිය ගාන්න එපා බෝර් වෙලා ඇත්තෙලු. මේ මං අනිත් ඇකවුන්ට් එක ලොග් වුන්නේ නෑ හුයියෝ ගොර බර කාලෙකින්. ඔය බ්‍රෝ කනට හරි දීපන් බං උටත් ඇකවුන්ට් එකක් නෑ නේ. මං තියෙනවද? උඹට දෙන්නේ නෑ උඹට දුන්නොත් බෑනේ. උට් අඩේ උට්. මේ එනමි ආවා. කොහෙද බං? I need equipment. Top එක ගාව එකකින්. ඒ උඹ ළඟ උඹ ළඟ ඩීමන් රෙඩ් මාක්. ඒ අර ඒ ඌට පන්නලා ගහපන් ඌට පන්නලා ගහපන්. නෑ නෑ ඒ පැත්තේ ස්කොඩ් එක හිටියා සඳේ. පොඩ්ඩක්. මේ වරෙන් ලොල්ලට ගහමු. ලොල්ලා ඉන්නේ. ලොල්ලා කොල්ලෙක් ඉන්නේ. ඒ පොඩ්ඩක් ඉඳලා ගහමු. ඒ අඩේ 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 මං ඔතන ඔක ආපු ගමන් බලාගෙන ඉන්නේ බලාගෙන ඉන්නේ. ඒ මාව අරන් ඉඳපන්. මා බ්‍රෝකන් මාව අරන් ඉඳපන්. චොප් එකෙන් අරන් ඉඳපන්. ඒ ඒ එනමි එනමි. බ්‍රෝකන් හීල් කරවා. එකෙන් මැරි. ඒ මැරියා මැරියා එකෙන් මැරියා. ඒ ෆකින් බං මැරුණා. හරි. නයිස් ඒස් කැපේ ඒස් කැපේ ඒස් කැපේ. අඩේ අපි මැරෙන්නේ නැතුවනේ ඌට හීල් කරපන් කියලා තියෙන්නේ බං. මේකනේ බං. යකෝ. ඒ ඔතන එනිමි ඔතන එනිමි පැත්තට බලන්න හැංගරවල. නෑ නෑ. උඹ ඔතන වාහනයක් ගනි ඔය පාරේ ජීප් එක ගනි. පාරේ ජීප් එක ගනි. Head there. ඔයා පින් කරන්න මට තැනක්. මම යන්න. අඩේ අපරාධය යකෝ ඒ සට බං අච්චර කට කැඩෙනකන් කියන ඌ බලාගෙන ඉන්නේ මූ වෙනකන් ගහන්න. මේ ක්ලොක් පලයන් ක්ලොක් පලයන් ක්ලොක් පලයන් ක්ලොක් 200 සෆර් කරලා අල්ලපන්. ක්ලොක් යම. වෙන කරන්න දෙයක් නෑ. ඔතන 200 සෆර් කරගෙන දකුණේ තියෙන්නේ දකුණේ දකුණේ දකුණේ. දකුණේ බං. අර යන තැන තියෙන. යන තැන. ඕකෙන් බැහැපන් කෙලී යකෝ. බ ලූට් උඹ ෂොපින් ගියොත් එහෙම ඉවරයි ඈ. ෂොපින් ගියොත් ඉවරයි. ඕ බං මෙතන ඔතන නෑ උත්තෝ දකුණේ ඒ හරිනේ මූට කිව්වා මූට කිව්වා මූට කිව්වා මේ අපේ උන්ද බං මේ ඉන්නේ මූට කිව්වා ෂොපින් ගියොත් ඉවරයි කියලා. මූට මං කිව්වා ඈ. මූට මං කිව්වා shopping. A long time, my thoughts to move along. Push myself to be the best, die with no regrets. Live with every breath, see my message start to spread. And I had so many dreams.